අයිබෝන් අපි ඉතාමත්ම ආදරයෙන් සංහිඳ වැඩසටහනට ඔබ සියලු දෙනාම පිළිගන්නවා. ජපාන අන්තර්ජාතික සහයෝගිතා ආයතනය. එහෙමත් නැත්නම් ජයිකා ආයතනය කියන්නේ ලෝකයේ රටවල් ගණනාවකට විශේෂයෙන්ම දියුණු වෙමින් පවතින රටවල් වලට බොහොම සත්භාවයෙන් උදව් උපකාරන ආයතනයක් විදිහට අපිට හඳුන්වා දෙන්න පුළුවන්. ඉතින් ශ්‍රී ලංකාවේ අපිටත් සමාජ ආර්ථික මෙන්න මේ වගේ සංවර්ධන ක්‍රියාවලීන් වලට ජයිකා ආයතනය අපිට උදව් කරනවා. ඒ නිසාම අද දවසේදී අපි සෝදානම් මේ ආයතනය පිළිබඳව කතා බහ කරන්න විශේෂයෙන්ම ආදි විද්වතුන්ගේ සංගමයේ සංවත්සරය පැවැත්වෙනවා. ඒ ගැනත් කතා බහ කරන්න අපි සෝදානමින් ඉන්නවා. ඉතින් අපි අපේ වැඩසටහනට එන්න කියලා ආරාධනා කරා. ජයිකා ශ්‍රී ලංකා ආයතනයේ ප්‍රධාන විධායක නිලධාරී සත්සුය යමදා මහත්මයාට. අයිබෝන්. අයිබෝන්. ඒ වගේම අපිත් එක්ක කතා බහට එකතු වෙනවා ජයිකා ආදි විද්වතුන්ගේ සංගමයේ සභාපති පී.අයි. පතිරත්න මහත්මයා. අයිබෝන් ඉතාම ආදරෙන් පිළිගන්නවා. ඒ වගේම අපිත් එක්ක කතා බහට එකතු වෙනවා ජයිකා ආදි විද්වතුන්ගේ සංගමයේ උපලේකම් තුසිත මුනින්ද්‍රදාස මහත්මයා. අයිබෝන්. අයිබෝන්. ඉතින් අද දවසේදී අපේ වැඩසටහනට ඉංග්‍රීසි භාෂාව පරිවර්තනයෙන් අපිට සහභාගී දක්වන්නට සුභාෂණ ගමගේත් එකතු වෙනවා. අපි ඔබවත් පිළිගන්නවා සුභාෂණ. අයිබෝන්. ඔව් මම හිතන්නේ මේ සුභාෂණ අද දවසේ අපිට කතා බහ කරන්න බොහෝ දේවල් තියෙනවා. විශේෂයෙන්ම මේ ජයිකා ආයතනය පිළිබඳව අපි දැන කියා ගන්නට ඕන. ඒ නිසාම අපි මුලින්ම මේ ජයිකා ආයතනය කියන්නේ මොකක්ද? ඒ වගේම මෙතනින් සිද්ධ වෙන කාර්යභාර මේ සියලු කාර්යයන් කතා කළාම අපේ වැඩසටහන ආරම්භ කරමු නේද? අත් වශයෙන්ම චතුරේ සඳහන් කර ආකාරයට ජයිකා ආයතනය අපිට ලංකාවේ ව්‍යාපෘති ගොඩක් මෙහෙवला තියෙනවා. So the JICA has been extending their services for a long period of time here in Sri Lanka, and this year JICA office in Sri Lanka celebrating 40 years of anniversary, and the JICA Alumni Association is celebrating their 50th anniversary. To talk about that and have an overview of JICA, we have some distinguished guests hereby, and we have the Chief Representative of JICA, Mr. Tatsuya Yamada. And first of all, we would like to welcome you to Rupavahini Studios, and it's a pleasure, great pleasure and a privilege to have you here in Rupavahini Studios. Thank you for having me. And Mr. Yamada, Yes. first and foremost, we would like to know an overview of JICA and what are the main objectives on JICA here in Sri Lanka. Thank you. Well, JICA is the Japanese governmental aid agency which provides many kinds of assistance to our client countries. And, the main objectives of JICA is basically, supporting the social and economic development of our client countries. And we also promote the, human-to-human connectivity and exchanges in our client countries, between client country and Japan. And in order to achieve those objectives, we have many tools. We have loans, we have grants, we have technical assistance. We also have volunteer program, and we have a scholarship program, and we have civil society support program as well. ඔයතුමා සඳහන් කර ආකාරයට ජයිකා ආයතනය විවිධ රටවල් වලට විවිධ ආකාරයෙන් ආධාර සපයනවා. ඒක ණය පහසුකම්, තාක්ෂණික පහසුකම්, තාක්ෂණික විශේෂඥ පහසුකම් වගේ විවිධ ශේෂ්ත්‍රවලින් ඒක දිගුවක් විදිහට දිගහැරෙනවා. ඔව්. මම හිතන අපේ ජයිකා ආයතනය පිළිබඳව දැන කියා ගත්තා. ඒ වගේම තමයි ජයිකා ආදි විද්වතුන්ගේ සංගමයේ පිළිබඳවත් අපි දැන කියා ගන්නට ඕන. අතට මොකද්ද මේ සංගමය කොහොමද ආරම්භ වුනේ? මෙන්න මේ තොරතුරු අපි දැන කියා ගන්නට ඕන. ඉතින් පතිරත්න මහත්මයා මම ඔබතුමාගෙන් අහන්නට කැමතියි කොහොමද මේ ජයිකා ආදි විද්වතුන්ගේ සංගමය ආරම්භ වුනේ? පොඩ්ඩක් අපේ ඉතිහාසය අවසල බලමුකෝ. සාමාන්‍යයෙන් ජපාන් රජයෙන් අපිව රජයේ සේවකයින්ව පුහුණු කරනවා ජපානයේ. ඉතින් ආපු 1972දී පුහුණු වෙච්ච ආපු කට්ටිය කීප දෙනෙක් ඩොක්ටර් ඇන්තනීස්, චිත්‍රාල් ජයවර්ධන, විජේසිංහ ඒ වගේ ගොඩක් සුළු පිරිසක් සම්බන්ධ වෙලා 1972දී මේ සංවිධානය ආරම්භ කරා. ඒ අනුව තමයි මේ සංවිධානය ගොඩනැගුණේ. විද්වතුන් අපේ ප්‍රධාන පරමාර්ථය තමයි අපි ජපානයේ ඉගෙනගෙන ඇවිල්ලා ඒ ඉගෙන ගැනීමෙන් අපේ මෙහි ඉන්න ජනතාවට අපේ සමාජයට සේවයක් කිරීම තමයි අපේ අරමුණ. ඒ සඳහා අපිට ජයිකා ආයතනයෙන් උදව් කරනවා. ඔව්. මම හිතන්නේ එහෙම තමයි ඒ කාර්යභාරය සිද්ධ වෙන්නේ ජයිකා ආදි විද්වතුන්ගේ සංගමෙන්. සුභාෂණ අපිට තවත් දැන කියා ගන්න ඕනේ. අපි නැවතත් යමදා මහත්මයාට යොමු වෙනවා නම් and JICA Institute has extended their services 3 times to Sri Lanka Rupavahini Corporation at 3 junctures where in the inception itself, and there are 2 other junctures as well of the ODA projects. So what were the significant past projects JICA has successfully completed here in Sri Lanka? Well,
You know, first of all, infrastructure development is one of the main products that we provide to our client country. Especially in Sri Lanka, we have many kinds of infrastructure projects in the past. For example, building a road. When it comes to road projects, I think about a third of the express network in the country has been constructed under the Jica program. And also when it comes to water provision, safe drinking water provision, more than 3.5 million people are drinking safe water, tap water from the water facilities which were built by Jica assistance. ඔතන සඳහන් කරේ අපි සාර්ථකව ලංකාවේ නිම කරපු ව්‍යාපෘති වශයෙන් යටිතල පහසුකම් සැපයීම, තාක්ෂණික පහසුකම් සැපයීම වගේම පානීය ජල ව්‍යාපෘති වගේ ව්‍යාපෘති රාශියක් ජයිකා ආයතනය විසින් මේ වන විට ඉටු කරලා තියෙනවා කියලා. මං හිතන්නේ මේ අපේ රටේ යටිපළ පහසුකම් මේවා භෞතික පහසුකම් මේවා මේ බොහෝ දේවල් ගොඩනගන්නට සංවර්ධනය කරන්නට ජයිකා ආයතනය අපිට අතහිත දීලා තියෙනවා. ඔවුන්ගේ උදව් නිරන්තරයෙන්ම ලැබෙනවා. මොකද ඉතිහාසය ගැන කතා බහ කරනකොට ජපානයත් ශ්‍රී ලංකාවත් අතර බොහොම නොබිදෙන මිත්‍රත්වයක් තියෙනවා. ඒ විශ්වාසය, ඒ මිත්‍රත්වය, ඒ සියලු දේවල් මත පදනම් වෙලා තමයි මේ ජයිකා ආයතනය අපේ රටේ සංවර්ධන ක්‍රියාවලිය වෙනුවෙන් මේ විදිහට විශාල මෙහෙවරක් ඉෂ්ට කරන්නේ. තුසිත මහත්මයා ඇත්තටම මේ දැන් අපි ජයිකා ආයතනය පිළිබඳව කතා බහ එතකොට ජයිකා ආදි විද්වතුන්ගේ සංගමය පිළිබඳව කතා බහ කරා. ජයිකා ආදි විද්වතුන්ගේ සංගමය ආරම්භ කළ වසර 50ක් සපිරෙනවා. එතෙක් මෙතෙක් මේ කාල සීමාව ඇතුළතදී කරපු ව්‍යාපෘති බොහොමයක් තියෙනවා. අපි කතා බහ කරමු 50 වෙනි වසර පිරීම නිමිත්තෙන් මොනවද විශේෂයෙන් ඉටු කරලා තියෙන ව්‍යාපෘති කියලා. ඇත්තම කියනවා නම් ඕකට හොඳ උත්තරයක් දෙන්න පුළුවන් අපේ සභාපතිතුමා තමයි සේරම ව්‍යාපෘති අධ්‍යක්ෂක වෙලා කරේ. මොකද කොවිඩ් අපි ඇත්තම කොට 2019න් පස්සේ අපිට රෙක්රැස් වෙන්න බැරි වුණා මේ කොවිඩ් සහ අනිකුත් ප්‍රශ්න නිසා. එතකොට දැන් 2009 අන්තම් මේ කරදර ඉවර වෙනකොට පතිරත්න මහත්තයා එතකොට හිටියේ අපේ හිටපු සභාපති කැමිල සබේ ගුණවර්ධන හිටපු DIG මහත්තයා නැති වුණා. ඊට පස්සේ උපසභාපති හැටියට හිටියේ අපේ පතිරත්න මහත්තයා. පතිරත්න මහත්මයාට මේක බාර ගන්න වුණා. මොකද ඊට පස්සේ රෝහන් පෙර අපේ මේ නියෝජ්‍ය අධ්‍යක්ෂක දෙනවා රෝහන් පෙර රූපවාහිනී වැඩ කරේ. ඔහුත් සසනිප වෙලා හිටියා. එතකොට අනිවාර්යයෙන්ම පතිරත්න මහත්මයාට මේක බාර ගන්න වුණා. ඉතින් මොකක් හරි දැන් මේ අපි අවුරුදු ගානකින් මුකුත් කරලා තිබුණේ නැහැ. නැත්තම් අපි හුඟක් ප්‍රොජෙක්ට්ස් කරා. මේ ජයිකයි ඇත්තමකුත් මේ හැම ප්‍රොජෙක්ට් එකම මම 1981 ජයිකයකට බැඳුනේ. ජයිකා ආදි විද්වතුන්ගේ සංගමයට බැඳුනේ. එදා ඉඳන් අපි හුඟක් ප්‍රොජෙක්ට්ස් කරා. ඒ ප්‍රොජෙක්ට් කරන අපිට උදව් කරේ ජයිකා ආයතනය. ඒතකොට අපි කරේ ඒ ජයිකා ආයතනයේ තියෙන පොඩි ප්‍රොජෙක්ට්ස්. ඒ කියන්නේ අපිට අදාළ ප්‍රොජෙක්ට්ස් කරා ජයිකා ආයතනයේ සහයෝගයෙන්. තාමත් දැනුත් අමතක කරන්නේත් ඒකම තමයි අපිට ඒව නැවත කරන්න උදව් කරනවා. ඇත්තමකුත් ඔය මේ අවුරුද්දේ කරපු ප්‍රොජෙක්ට්ස් ගැන කතා කරනවා මේ මෙතුමා තමයි දක්ෂ. මොකද ප්‍රොජෙක්ට්ස් අපි දැනට මේ ටික කාලේට සෑහෙන ප්‍රොජෙක්ට්ස් ගොඩක් කරලා තියෙනවා. අපිට පුළුවන් විදිහට මේ තියෙන වාතාවරණයත් එක්ක එහෙනම් අපි සෑහෙන ප්‍රොජෙක්ට් එකක් කරලා තියෙනවා. මම හිතන්නේ ඒක අපි පතිරත්න මහත්මයන් ඇහුවොත් හොඳයි. ඔව් අපි පතිරත්න මහත්මයාට ඒ පිළිතුර දෙන්න බෑ. මහත්මයාත් ඒකේ ප්‍රොජෙක්ට් ඩිරෙක්ටර් කෙනෙක්. එතුමත් හොඳ වැඩසටහනක් කරා. පාසල් වලට අපි පොත් ලබා දුන්න දුප්පත් අයට. ඒකේ න්‍යාමකවරයෙක් තමයි තුස්තමින්ද්‍ර මහත්මයා. ඊළඟට බෙල්ලන්තර අර තියෙනවා ඩිෆෝම් මේ ළමා නිවාසයක්. ඒකට ගොඩක් අපි ආධාර කරා. ඉතින් එතුමා තමයි ඒකේ මූලිකත්වය අරගෙන කරේ. අපි මේ මාස කීපය ඇත්තටම 2019 ඉඳලා 2023 වෙනකන් කොවිඩ් තිබුණා. අපිට මොනවාක් කරන්න බැරි වුණා. ඒ අතරතුර 2022 දී අපේ හිටපු සභාපතිතුමා DIG කැබිනට් සභ්‍යවරු අපි මතක් කරන්න ওই අවස්ථාවේදී එතුමා අපි හැරදාලා ගියා. ඊට පස්සේ අපිට මේක බාර ගන්න වුණා. ඉතින් 2022 සැප්තැම්බර් වල තමයි අපි මේක පටන් ගත්තේ. මාස කීපයක් ඇතුළත අපි මෙතුමත් එක්ක සාකච්ඡා කරා. මේ මීටිමත් තියලා. එතුමා අපිට ග්‍රීන් ලයිට් එකක් දුන්නා. අපිට දෙන්න කිව්වා ඔයගොල්ලන්ගේ ව්‍යාපෘතිස් හදලා සුමාන 2-3කින් වගේ ඒ ව්‍යාපෘතිස් ඔක්කොම අනුමත කරලා අපිට සල්ලි දුන්නා 2.4 මිලියන. 2.4 මිලියන දුන්නා ව්‍යාපෘති අයක් කරන්න. ඒ අනුව අපි ව්‍යාපෘති කරා මේ මෙතුමාගේ ව්‍යාපෘතියයි. ඒ වගේම අපි
බබාල් හම්බෙන කියන්නේ ගැබිණි මාතාවරුන් 50 දෙනෙකුට රුපියල් 22000ක් පමණ වටිනා මල්ලක් දුන්නා. පෝෂණ ද්‍රව්‍ය, බබාගේ ඇඳුම්, අම්මාගේ අවශ්‍ය දේවල්, ඊළඟට මොස්කිටෝ නෙට්, බෙහෙත් මාස 3කට හරියන එක්කෙනෙකුට 22000ක් විතර වටිනා පැක් එකක් දුන්නා. අපි ඒක කරේ මේ කටුගහන ප්‍රාදේශීය ආරෝග්‍ය ශාලාවේ වෛද්‍ය රංජිත් දිසානායක මහතා අපිට ගොඩක් උදව් කරා. ඊට පස්සේ අපි කරා ගම්පහ දේවි බාලිකා විද්‍යාලයට දොම්පේ. අපි ඒකට කම්පියුටර්ස් ලබා දුන්නා. ඒකේ මේ ප්‍රොජෙක්ට් ඩිරෙක්ටර් තමයි මෙහිත් සේවය කරපු සුමිත් මහත්මයා. සුමිත් සොන්නාදර මහත්මයා. එතා තමයි මේ ඒකේ ප්‍රොජෙක්ට් ඩිරෙක්ටර්. ඒකෙදි අපි කරේ තව එකක් කරා. අපි ඒ ළමයි 350කට ට්‍රී ප්ලාන්ටින් කැම්පේන් එකක් ගෙනිච්ච අපි දුන්නා ඒගොල්ලන්ට බඩ් කරපු ජැක් ෆෘට් ඒ කියන්නේ කොස් පැල හා අඹ පැල. පෝර පැකට් එකක් එක්ක. එතකොට ඒගොල්ලෝ ගෙවල් වල ගිහිල්ලා හිටවන්න ඕනේ. ඒක අපි මොනිටර් කරනවා. ටීචර්ස්ලා වෙනම පත් කරා ඒගොල්ලෝ මාසිකව මොනිටර් කරලා අපිට පින්තූර එවනවා. දැන් ඒක ඒ ව්‍යාපෘතිය සාර්ථකව කරනවා. ඊට පස්සේ අපි කරා හිරකාරයන්ට. මොකෝ හිරකාරයෝ හිරෙන් අස්වෙලා ගෙදර ගියන් පස්සේ ඒගොල්ලන්ට තැනක් නැහැ සමාජයේ. ඉතින් අපි චන්දනයක නගා මහත්තයත් එක්ක එකතු වෙලා මම ඉතින් අපිට මේකට උදව් කරා නිහල් දල්දුව මහත්මයා. ඒ අනුව අපි හිරකාරයෝ 18 දෙනෙක් තෝරගත්තා. ඒගොල්ලෝ ඔක්කොම මේ හිරේ ඉන්නකොට හරි සෆර් කරා. ඒ කියන්නේ ඒගොල්ලෝ කරපු වැරද්ද පිළිබඳව පසුතැවෙනවා. ඒ නිසා අපි ඒගොල්ලන්ට දවස් 3ක පුහුණුවක් දීලා ඒගොල්ලන්ට ටූල් කිට් එකක් දුන්නා. ඒකට ඒගොල්ලෝ ගෙදර ගිහිල්ලා ඒගොල්ලෝ සමාජයේ හොඳ මිනිස්සු වෙනවා, තමන්ගේ ස්වයං රැකියාවක් කරනවා. ඒ අනුව ඒ ප්‍රොජෙක්ට් එක ඉතාමත් වැදගත්. අපිට ජයිකා ආයතනයකට සල්ලි මුදල් දුන්නා. ඊළඟට අපි ප්‍රෙග්නන්ට් මදර්ස්ලා ඒ කියන්නේ ගැබිණි මාතාවන් 100කට පෝෂණ මල්ලක් දුන්නා. ඒ 20000ක් විතර එක්කෙනෙකුට වටිනවා. මැදවච්චේ MOH ඔෆිස්. අපි දැන් කැමති අපේ අවධානය නැවතත් අමාදා මහත්මයාට යොමු කරන්න. මේ අපි සඳහන් කරා වසර 40ක් සපිරෙනවා කියලා ජයිකා ආයතනයේ ශ්‍රී ලංකන් ඔෆිස් එකට. ඉතින් ඒ වසර 40 ඇතුළත වුණු සේවාව පිළිබඳව තමයි අපි දැනගන්න කැමති. So Mr. Yamada, the JICA celebrates like 40 years of anniversary in the Sri Lankan office here in Sri Lanka. So how was the contribution impacted the development in Sri Lanka from the JICA office here? Thank you. Well, as you rightly mentioned, we have celebrated, well, it was actually last year we celebrated the 40th anniversary of establishment of the JICA Sri Lanka office. But even before that, we started our operation, ODA operations, Official Development Assistance operations in Sri Lanka, 1954. That was the starting time. So we have like almost like 70 years of cooperation between the two countries. And throughout these, long time engagements, for example, when it comes to the human resource training, we have accepted more than 11,000 trainees to Japan. 11,000 Sri Lankan trainees to Japan to train in various fields such as agriculture, water provision, or transport, or whatever. Power sector. Or, there are many kinds of different kinds of fields that we deal with. So that's one of the examples. And when it comes to volunteer operations, we have dispatched over 1,100 volunteers all over the countries in various fields as well. So those are the small examples of our contributions in Sri Lanka. එතුමා සඳහන් කළ ආකාරයට වසර 40කට වඩා දීර්ඝ කාලයක් 1954 දී ODA projects මගින් ජයිකා ආයතනයේ ශ්‍රී ලංකාවට ව්‍යාපෘති වගින් සහයෝගය සපයලා තියෙනවා. ඒ කියන්නේ වසර 70ක වගේ දිගු ඉතිහාසයක් තියෙනවා ජයිකා ව්‍යාපෘතීන් ලංකාවේ ක්‍රියාත්මක වීමට. ඒ වගේම මානව සංවර්ධන කුසලතා පුහුණු කිරීම වගේ ආදී ක්ෂේත්‍රයන්හිදී කෘෂි කර්ම, බලශක්ති හා තාක්ෂණික ක්ෂේත්‍රයන්හි 11,000ක විතර ශ්‍රමිකයන් පුහුණු කරලා තියෙනවා ජයිකා ආයතනය මගින්. ඒ වගේම ස්වේච්ඡා සේවකයන් 1000ක් පමණක් ජයිකා ආයතනය විසින් පුහුණු කරලා ලබලා තියෙන අතර ස්වේච්ඡා සංවිධාන හා ස්වේච්ඡා වැඩසටහන් මගින් මේ සියලුම ව්‍යාපෘති සිදු වෙනවා. ඔව් හොඳයි.
තුසිත මහත්මයා ඇත්තටම දැන් හෙට දවසේ විශේෂ වැඩ කටයුත්තක් සිද්ධ වෙනවානේ. මම හිතන්නේ වාර්ෂික මහා සභා රැස්වීම හෙට දිනේදී තමයි පවත්වන්නට නියමිත වෙලා තියෙන්නේ. 2019 වසරෙන් පස්සේ මේ වසරේ තමයි නැවත වතාවක් පැවැත්වෙන්නේ. කොහොමද හෙට දවසේ වැඩ කටයුතු එහෙම සිද්ධ වෙන්නේ? දැන් නම් සේරම ඉවරයි. දැන් තියෙන්නේ අපිට හෙට පවත්වන්න විතරයි. ඔව්. ඉතින් තුමුකොත් ඒකට ජයිකා ආයතනයේ ජයිකා ජපාන් අයත් සහභාගී වෙනවා. අපි නිකන් කුඩි කල්චරල් ෂෝ එකක් වගේ කරනවා ඒක. ඒ කියන්නේ අපේ ශ්‍රී ලංකන්ස්ලයි ජපාන් අය විනෝද වෙන අවස්ථාවක් මේක. හැම අවුරුද්දම මේක එහෙම තියෙනවා. හේතුව මොකද අපි මේ ප්‍රොජෙක්ට්ස් කරනවා ඒව කරලා අපි දෙගොල්ලෝ එකතු වෙලා මේ එක්තරා විදිහක පොඩි ආස්වාදයකුත් අපි මේ සංවත්සරයේදී කරනවා. ඔව්. ඔව් හොඳයි. ඔය වගේම අපි දැනගන්න කැමති යමාද මහත්මයාගෙන් අනාගත ව්‍යාපෘති මොනවාද කියලා ජයිකා ආයතනය ශ්‍රී ලංකාවට සපයීමට බලාපොරොත්තු වෙන. So Mr. Yamana, we would like to know what role does JICA envision playing in the future development of Sri Lanka? We understand that the country is going through a very tough time. So last year we have provided emergency assistance for farmers, for example, and medical equipment and the medicines and all that kind of stuff. And that kind of assistance, emergency assistance needs are still there. So we are trying to cope up with the current situation as we, going through this tough time. And of course, a lot of people are talking about this debt restructuring as we are having a large, amount of the loan operations here in Sri Lanka. So debt restructuring, and of course, we are supporting the government's hard efforts to complete the reforms under the IMF program for the 4 years to come. And further to that, I think in order for us to support the country to get back to the growth trajectory, I think infrastructure development is quite necessary. So we are firmly committed to continue supporting infrastructure development and the human resource capacity development and emergency assistance, all those combined efforts together to support Sri Lanka through this tough time. ඔයතුම සඳහන් කරනවා මේ වගේ තත්ත්වයක් රටේ තත්ත්වයක් තියෙන කාලයේදී ණය ප්‍රතිව්‍යුහ කරන ඒ වගේම IMF ව්‍යාපෘති වගේ ඒවා IMF ව්‍යාපෘති වගේ දේවල් සිදුවන කාලයේදී ද්විපාර්ශ්වීය සම්බන්ධතා අතරින් ජපානය නිරන්තරයෙන්ම අපිට සහයෝගය ලබා දෙන්න බලාපොරොත්තු වෙන බවත් ඒ වගේම විශේෂයෙන්ම තාක්ෂණික සහාය ඒ වගේම සංවර්ධන සහාය යටිතල පහසුකම් සහාය වගේ ලබා දීමට ඉදිරියේදී බලාපොරොත්තු වෙන බව තමයි එතුමා පවසන්නේ. මාධ්‍ය ශාස්ත්‍රය පිළිබඳව කතා බහ කරනකොට ශ්‍රී ලංකාවේ මාධ්‍ය ශාස්ත්‍රයකට නොමැකෙන මෙහෙවරක් ඉටු කරන ආයතනයක් විදිහට අපිට ජාතික රූපවාහිනිය හඳුන්වා දෙන්න පුළුවන්. sannivedana කලාවේ මහගෙදර. අපේ මේ රූපවාහිනී ආයතනයත් අපිට ලැබුණේ ජපානයෙන්. මම හිතන්නේ අපිට ඔබතුමාව අමතක කරන්න බෑ. මොකද මේ රූපවාහිනිය ආරම්භ කරන කාලේදී තුසිත මහත්මයා ඔබතුමා මෙහි ආරම්භක සමාජිකයෙක්. ඒ නිසා අපි ඒ ගෞරවයත් මේ අවස්ථාවේදී ඔබතුමාට ලබා දෙනවා. අවසාන වශයෙන් පතිරත්න මහත්මයාගෙනුත් තුසිත මහත්මයාගෙනුත් අහන්න කැමතියි. JICA ශ්‍රී ලංකා JICA අධිවිද්වතුන්ගේ සංගමයේ විදිහට මොනවද ඉදිරියේදී කරන්න බලාපොරොත්තු වෙන ව්‍යාපෘති වේවා එහෙම නැත්නම් මෙහෙවරයන් වේවා ඇත්තටම මොනවද කරන්න බලාපොරොත්තු වෙන්නේ? අපි තුසිත මහත්මයාගෙන් පටන් ගමු. හරි. ව්‍යාපෘති නම් ඇත්තම අපි අවුරුදු ගාණක් කරපු ව්‍යාපෘති තියෙනවා. දැන් අපිට අලුත් ව්‍යාපෘති අපේ අලුත් සභාපතිතුමා එකතු කරලා තියෙනවා. දැන් ඒවා JICA ආයතනයේ සහයෝගයෙන් ඉදිරියේදීත් අපි ඒව කරන්න බලාපොරොත්තු වෙනවා. ඒක අපි දැන් සැලසුම් කරලා තියෙනවා යමට මහත්මයාගේ අදහසක් තමයි ඒක මේ ඉස්කෝල ළමයි දැන් හරියට මේ මද්ද්‍රව්‍ය වලට පුරුදු වෙනවා. විශේෂයෙන් බස්නාහිර පළාත, දකුණු පළාත, මැද පළාත මේ ළමයි ගොඩක් මේකට ඇබ්බැහි වෙන ප්‍රවීණතාවයක් තියෙනවා. නිසා අපි සැලසුම් කරලා තියෙනවා අඩු ගානේ ඉස්කෝල මේ බස්නාහිර පළාතේ ඉස්කෝල 25ක් 30ක් තෝරගෙන ඒගොල්ලෝ ලවා ඒ ළමයි ලවා ළමයින් ටීම් එකක් හදනවා 15 දෙනෙක් විතර හැම ඉස්කෝලෙම හදලා ඒගොල්ලෝ ලවා මේක දැනුවත් කරන්න ගුරුවරුන්ව දැනුවත් කරන්න දෙමව්පියන් දැනුවත් කරන්න සමාජය දැනුවත් කරන්න කොමියුනිටි එක දැනුවත් කරන්න ඒක කරන්නේ ඉස්කෝලේ කරන්න පුළුවන් සෙමිනාර්ස් තියලා සම්මන්ත්‍රණ තියලා කවුරු හරි රිසෝස් පර්සන් කෙනෙක් කරන්නලා
එයාට කියවලා මේකේ ආධිනව පෙන්වන්න පුළුවන්. ඊළඟට චිත්‍ර තරඟ තියන්න පුළුවන්. මත්ද්‍රව්‍ය භාවිතය පිළිබඳ දැනුවත් කිරීමට අයින් වෙන්න කොහොමද කියන එක. ඊළඟට චිත්‍රරංග, ඊළඟට ස්ට්‍රීට් ඩ්‍රාමාස්, වීදි නාට්‍ය කණ්ඩායම් හදලා කරනවා. ඊට පස්සේ අපි දවසක වෝක් එකක්, ස්ට්‍රීට් වෝක් එකක්. ඒකට මේකෙන් ඔක්කොම අපි කරන්නේ ජනතාව දැනුවත් කරන එක, ළමයි දැනුවත් කිරීම හා දෙමාපියන් දැනුවත් කරන එක. මේ මද්ද්‍රව්‍ය වලින් ඈත් වෙන්න කියලා. ඒක තමයි අපි ඊළඟ බලාපොරොත්තුව. ඒක ලොකු කාර්යයක්. යමාඩා මහත්මයා අපිට බොහොම සහයෝගය දෙනවා. ඒකට ඒක යමාඩා මහත්මයාගේ අදහසක්. He is given that idea for us to implement this. මම හිතන්නේ මේ සුභාෂණ මේ ආයතනයෙන් මේ අපිට කළා තියෙන මෙහෙවර අපේ ලංකාවට කළා තියෙන මෙහෙවර කතා කරන්න අපිට මේ කාලේ වෙලාව මදි නේද? ඒ උනට මහත් ව්‍යාපෘති සේවයක් කරලා තියෙනවා. සේවයක් අපිට කළා තියෙනවා. ඒ නිසා ඉතින් අද දවසේ හැබැයි අපිට ලැබිලා තියෙන කාල වේලාව අවසන් නිසා මේ විශේෂාංගය හමාර කරන්න සිද්ධ වෙනවා අපිට. Oh, then Shamana, once again, it's like a great privilege to having you here and a great pleasure to having you with us. We will be like concluding this discussion here. ඉතින් අද දවසේදී අපිත් එක්ක කතා බහට එකතු වුණ ජයිකා ශ්‍රී ලංකා ආයතනයේ ප්‍රධාන විධායක නිලධාරී තත්ස්වය යමදා මහත්මයාටත් ජයිකා ආදි විද්වතුන්ගේ සංගමේ සභාපති පී.ආයි පතිරත්න මහත්මයාටත් ඒ වගේම ජයිකා ආදි විද්වතුන්ගේ සංගමේ උපලේකම් තුසිත මුනින්ද්‍රදාස මහත්මයාටත් බෙහෙන්ම ස්තුතිවන්ත වෙනවා. අයිබෝවන්.